හොඳ එහෙමනම් කාලයකට පස්සේ ඔයගොල්ලෝ අදත් එක්ක දෙන නිසා ගුණවර්ධන YouTube channel එකත් එක්ක. ඉතින් අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Samsung Galaxy Watch series එකේ latest version එක වෙන Samsung Galaxy Watch 3 එකේ unboxing video එක. ඉතින් මේ වීඩියෝ එකට යන්න කලින් ඔයගොල්ලෝ මාව තාම subscribe කරමු නැති මගේ videos අලුතෙන්ම නරඹන කෙනෙක් ඔයගොල්ලන් කරන්න තියෙන පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට එහා පැත්තේ යන bell icon එක click කරොත් මම වීඩියෝ එක upload කරපු සැනින්ම notification එක ලබා ගැනීමේ හැකියාව ඔබට තියෙනවා. ඉතින් අපි එහෙම කවුරුත් කතා කරන්නේ නැතුව අපි බලමු Samsung Galaxy Watch 3 එකේ 45mm Mystic Black එකේ unboxing video එක. ප්‍රථමයෙන්ම අපිට බලා ගන්න පුළුවන් brand new look එකකින් තමයි Galaxy Watch 3 එකේ box එක නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් අපිට මතකයි original Galaxy series එකේදී කළු පාට පොඩි box එක ආපු watch එක මේ වෙද්දි හරියට අර Apple Watch එකේ වගේම rectangular shape එක box එක මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඉතින් අපිට box එකේ side එකේ බලා ගන්න පුළුවන් 45mm කියලා මේ watch එකේ size එක සඳහන් කරලා තියෙනවා. ඒ වගේම තමයි box එකේ ඉස්සරහා පහලින් මෙන්න මේ විදිහට watch 3 කියලා සඳහන් කරන්න අමතක කරලා නැහැ. ඒ වගේම තමයි තමත් ලස්සනට මෙන්න මේ විදිහ ලොකුවට අපේ watch එක box එකේ මැද සටහන් කරලා තියෙනවා. වගේම අනික් පස්ස Samsung Galaxy Watch 3 කියලා මෙන්න මේ විදිහේ colourful විදිහට brand කරලා තියෙනවා. ඒ වගේම තමයි box පිටිපස්සේ උඩින් මෙන්න මේ විදිහට seal කරලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ watch එක ගන්න කලින් අනිවාර්යෙන් double check කරලා බලන්න මේ seal එක තියෙනවද කියලා. ඒ වගේ box එකේ පිටිපස්සේ අපිට මෙන්න මේ විදිහට සඳහන් කරලා තියෙනවා Samsung Galaxy Watch 3 Bluetooth Wi-Fi GPS කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් මම මුලින්ම මෙන්න මේ විදිහට අපේ seal එක box එකෙන් ඉවත් කරගන්නවා. ඉතින් අපි box එක open කරද්දිම ප්‍රථමයෙන්ම අපිට බලා ගන්න පුළුවන් අපේ Galaxy Watch 3 එක ඊටම premium look එකකින් අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට පේනවා ඇති මේ watch එක සඳහා use කරලා තියෙන්නේ leather straps. ඊළඟට අපිට box එකේ ලබා දීලා තියෙනවා magnetic charger cable එකක්. ඉතින් ගිය පාර original Galaxy series එකේදී අපිට dock එකක් විතර මේ charge එක බලා ගන්න පුළුවන් වුණත් මේ පාර dock එකක් විතර ලබා දීලා නැහැ. ඒ වගේම තමයි ඊළඟට මෙන්න මේ විදිය ටිකක් ලොකු manual එකක් අපිට ලබා දීලා තියෙනවා. ඉතින් ප්‍රථමයෙන්ම අපි මෙන්න මේ විදියට අපේ Galaxy Watch එක on කරගද්දිම අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියේ setup menu එක. ඉතින් අපි මේක setup කරගන්න කලින් අපි අපේ phone එකට Galaxy wearable app එක install කරගන්න ඕනේ. ඉතින් ඔයගලන්ට පුළුවන් Google Play Store එකට ගිහලා Galaxy wearable app කියලා search කරොත් මෙන්න මේ app එක download කරගන්න. ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් මෙන්න මේ විදියට අපේ Galaxy Watch 3 එක select කරගන්න. ඉතින් ඔයගලන්ට පේනවා ඇති මෙන්න මේ විදිහට Galaxy Watch එක ලං කරපු ගමන් ෆෝන් එක අඳුරගත්තා Galaxy Watch එකක් ළඟ තියෙනවා කියලා. ඉතින් අද මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද ෆෝන් එකක් නැතුව මෙන්න මේ විදිහට අපේ Galaxy Watch එක setup කරගන්නේ කොහොමද කියලායි අපි දැන් බලන්න යන්නේ. Take it far.
හොඳ එහෙමනම් අන්න ඒ විදියට අපේ watch එක අපි setup කරගත්තට පස්සේ අපිට මෙන්න මේ විදිහේ ටියුටෝරියල් එකක් නැත්නම් watch එක ගැන lesson එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මුලින්ම අපිට මෙන්න මේ විදිහට අපේ rotating bezel එක කරකවන්න පුළුවන්. වගේම තමයි මේ සයිඩ් එකේ තියෙන බටන්ස් වලිනුත් අපිට ස්ක්‍රීන් එක වේක් අප් කරන්න පුළුවන් වගේම පවර් ඔෆ් කරන්න වගේ තවත් දේවල් මේ සයිඩ් එකේ තියෙන බටන්ස් හරහාද කරන්න පුළුවන්. ඉතින් අපි මේ වීඩියෝ එකේදී මේ watch එකේ තියෙන විශේෂ features නැත්නම් specs ගැන කතා කරේ නැහැ. ඉතින් අපි තවත් වීඩියෝ එකකින් ඉදිරියේදී ඒ ගැනත් අනිවාර්යයෙන්ම කතා කරමු. ඉතින් තවත් සුළු මොහොතකින් අපි බලමු මේ watch එකේ තියෙන sensors මොනවද කියලා check කරලා. ප්‍රථමයෙන්ම අපි බලන්න යන්නේ මේ watch එකේ තියෙන heart rate sensor එක. ඉතින් අපිට මෙන්න මේ විදිහට පුළුවන් අපේ heart එකේ beat එක මෙන්න මේ විදිහට අපේ watch එකෙන් check කරන්න. ඉතින් අපි ඊළඟට බලන්න යන්නේ මේ watch එකේ තියෙන අපේ stress level එක check කරගන්න මෙන්න මේ විදිහේ feature එකක්. අපි බලමු කොයිතරම් දුරට මේ feature එක සාර්ථකද කියලා. හොඳ එහෙනම් අපි ඊළඟට බලන්න යන්නේ අපේ බ්ලඩ් වල තියෙන ඔක්සිජන් අගය. මේ ෆීචර් එක අලුතෙන්ම මේ watch එකට ලබා දීලා තියෙනවා. ඉතින් අද අපි මේ බැලුවේ Samsung Galaxy Watch 3 එකේ unboxing video එක. ඉතින් ඕගොල්ලෝ මොකද හිතන්නේ? ඉතින් ඕගොල්ලන්ගේ අදහස් පහල comment section එකේ දාන්න අමතක කරන්න එපා. වගේම මාව subscribe කරලා නැත්නම් ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ පහල දින අතුපත් subscribe බටන් click කරලා ඊට එහා පැත්තේ bell icon එක click කරොත් මම මේ වගේ වීඩියෝ එකක් upload කරපු සැනින්ම notification එක ගැනීම හැකියාව ඔබට ලැබෙනවා. ඉතින් අපි ඔයගේ තවත් වීඩියෝ එකකින් තව දවසක නැවතත් හමු වෙමු.